Hi, welcome back to English Tube. Today I'm going to teach you how to learn new verbs and create nouns and adjectives out of them to expand your vocabulary. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද අලුත් ක්‍රියාපද ඉගෙන ගන්න කියලා. ඒ වගේම ඉගෙන ගන්න අලුත් ක්‍රියාපද වලින් අපි කොහොමද නාමපද සහ නාම විශේෂණ හදාගන්නේ කියලා. ඒතර ඔයාලගේ vocabulary එක ඒ කියන්නේ දන්න වචන ප්‍රමාණය තවත් වැඩි වෙනවා මේ ක්‍රමයේදී. අපි ඉස්සෙල්ලාම බලමු ක්‍රියාපද ගැන. Let's get started. There are three forms to a verb. verb එකකට අවස්ථා තුනක් තියෙනවා. base form එක අපි මතක තියාගන්න අපි හිතමු වර්තමාන ස්වභාවය කියලා. ඒ වගේම past form එක අතීත ස්වභාවය සහ මේ past participle කියන ස්වභාවය. ඔන්න මෙතෙන්දී අපි දැනටමත් අපි පහුගිය පාඩම් වල අපි කළා කොහොමද base form එක කියන්නේ present tense එකයි past tense එකයි future tense එකත් කළා. ඒත් past participle කියන එක අපි අද තමයි ඉගෙන ගන්න. එතකොට base form එක කියලා අපි කියන මේ present tense එක ඒ ෆෝම් එක තමයි අපි පාවිච්චි කරන්නේ ගොඩක් වෙලාට වර්තමාන කාලේදී. ඒ වගේම ඔයාලා දන්නවා past form එක තමයි past tense එකේදී පාවිච්චි කරන්නේ. දැන් මේ past participle කියන ෆෝම් එක ක්‍රියාපදේ අපි පාවිච්චි කරන්නේ perfect tense වල. ඒ වගේම අපි passive voice ඒ කියන්නේ කර්මකාරීදී පාවිච්චි කරනවා. දැන් perfect tense කියලා කියන්නේ ඔයාලා අපි ඉස්සරහට කරන tense එකක්. perfect tense කියන්නේ මෙන්න මේ වගේ. මම කාලා තියෙනවා, මම ගිහිල්ලා තියෙනවා, මම කාලා තිබුණා, මම ගිහිල්ලා තිබුණා. ඒ වගේම මම කාලා තියේවි, මම ගිහිල්ලා තියේවි. අන්න ඒ වගේ දේවල් අපි ප්‍රකාශ කරන්න පාවිච්චි කරන tense එක තමයි perfect tense එක. ඒකේ තියෙනවා past perfect, present perfect and future perfect කියලා අපි ඉස්සරහට ඒක කරනවා. දැන්ට මතක තියාගන්න past participle කියන form එක තමයි අපි verb එකකින් එකට ගන්න. අපි examples කීපයකින් මේක පැහැදිලි කරගමු. work කියන වැඩ කරනවා. එතකොට work කියන ක්‍රියාපදේ අපි ගත්තොත් අවස්ථා තුනකට දැම්මහම work, worked, worked. work කියන්නේ present form එක. past form එක තමයි ed එක තුනම worked වෙනවා. past participle එක ඒකත් worked ed. එතකොට ඇවිදිනවා walk. ඒකත් walk, walked, walked. ඒ කියන්නේ present form එක walk, walk, past එක walk ed walked, past participle එකත් walk ed walked. කියන්නේ ed එක තමයි එකතු වෙන්නේ. දැන් බලන්න අපි තව එකක් ගමු cry. cry කියන එක cry, cried, cried. එතකොට මේක හරි ලේසි මතක තියාගන්න ගොඩක් ක්‍රියාපද හැදෙන්නේ base form එකට ed එකතු වෙලා තමයි past form එකයි past participle එකයි හැදෙන්නේ. finish, finished, finished. present form එක finish, past එක finished, ed, past participle එක finished. ඒකත් ed. දැන් මම මෙන්න මේ ක්‍රියාපදේ dig කියන එක. dig කියන්නේ හාරනවා. ඒක dig කියන එක present form එක. ඒකේ past form එක dug, dug. past participle එකත් dug, dug. අනේ එක ටිකක් වෙනස්. ඒ කියන්නේ present form එකට එකක් තිබ්බා past එකටයි past participle එකටයි වෙන වචනයක්. dig, dug, dug. එතකොට අපි තව එකක් බලමු. දැන් read කියන එක. read කියන්නේ කියවනවා. පත්තර කර පොතක් කර කියනවා read කියන. එතකොට read කියන එකේ past tense එක read, past participle එකත් read. හැබැයි එකම spellings, same spellings, but you have to pronounce it in a different way. read, read, read. එකම අකුරු හැබැයි ප්‍රනවුන්ස් කරද්දී පොඩක් අපි වෙනස් කරනවා. read, read, read. දැන් do කියන verb එක ගත්තොත් ක්‍රියාපදේ do, did, done. do කියන්නේ present form එක, did කියන්නේ past form එක, done කියන්නේ past participle එක. ඒ වගේම drive කියන එක ගත්තොත් drive, drove, driven. present form එක drive, past එක drove, past participle එක driven. එතෙන්දි බලන්න වෙනස ඒකේ අවස්ථා තුනට වචන තුනක්. දැන් do කියන එකේ drive කියන එකේ අවස්ථා තුනට වචන තුනක් තියෙනවා. හරි අපි තව එකක් ගමු. ඊළඟට බලන්න cut කියන එක ගත්තොත් cut, cut, cut. එකම වචනේ. put කියන එක ගත්තොත් put, put, put. same word. ඒ කියන්නේ දැන් ක්‍රියාපදවල දැන් ඔයාලට මතක තියාගන්න දෙන මෙච්චරයි. ක්‍රියාපදවල ගොඩාක් වචන past form එකයි past participle එකයි හැදෙන්නේ ed එකතු වෙලා. සමහරක් අවස්ථාවලදී වචන තුන වෙනස්. සමහරක් අවස්ථාවලදී වචන දෙකක් සමානයි එකක් වෙනස්. මේ වගේ වෙනස්කම් තියෙනවා. මේක භාවිතය තුළින් අපිට මතක තියාගන්න පුළුවන්. ඔයාලට ලේසියෙන් අපි සරලම කිව්වොත් ඔයාලට මතක තියාගන්න තියෙන්නේ ක්‍රියාපදයක් අලුතෙන් පාඩම් කරනකොට මේ අවස්ථා තුනම අපි පාඩම් කරන්න ඕනේ. ඒ කියන්නේ present form එකයි past form එකයි past participle එකයි කියන මේ forms තුනම මතක තියාගන්න ඕනේ. හරි අපි දැන් බලමු කොහොමද verbs වලින් අපි අලුතෙන් කරන ක්‍රියාපද වලින් නාම පදයක් හදාගන්නේ. අපි ඉගෙන ගත්තා verb එකට forms තුනක් තියෙනවා. base form එකයි past form එකයි past participle එකයි. එතෙන්දී අපි noun එකක් කරගන්නකොට නාම පදයක් හදනකොට අපි ගන්නේ base form. base form එක අරගෙන ඒකට ing එකතු කරනවා. දැන් අපි walk කියන එක ගත්තොත් walk කියන ඇවිදිනවා. එතකොට ඒකේ නාම පදේ walking කියන්නේ ඇවිදීම. do කියන්නේ කරනවා. කරනවා එහෙම නැත්නම් කරන්න කියන එක. දැන් ඒකේ නාම පදේ noun එක වෙන්නේ doing. කිරීම. drive කියන එක ගත්තොත් driving. cut කියන එක ගත්තොත් cutting. put කියන එක ගත්තොත් putting. putting කියන්නේ putting නෙමෙයි putting. එතකොට අපි කරන්නේ base form එකට ing එකතු කළාම ඒ වචනේ වෙනම ගත්තොත් ඒක නාම පදයක් වෙනවා. දැන් අපි examples ටිකක් බලමු. අපි walk කියන එක ගත්තොත් walking is a good exercise. walking is a good exercise. දැන් මම walk කියන එක අපි noun එකක් හැටියට අරන් තියෙන්නේ. ඇවිදීම හොඳ ව්‍යායාමයක්. do කියන එක ගත්තොත් doing. so do කියන එක නාම පදේ doing වෙනවා. doing work on time is good. doing
work on time is good. ඒ කියන්නේ හරි වෙලාවට වැඩ කරන එක හොඳයි. දැන් මේ on time කියලා කියන්නේ හරි වෙලාවට කියන එක. ඒ වගේම in time කියලා කිව්වොත් කල් වේලා ඇතුව. ඒ කියන්නේ ගොඩක් හරියට වෙලාවට නෙවෙයි ටිකක් කල් වේලා ඇතුව කියන එක දැන් අදහස් වෙන්නේ. අපිට මෙහෙමත් කියන්න පුළුවන්. doing work in time is good. අපි drive කියන එක වචනේ ගත්තොත් ඒක අපි driving කියලා තමයි noun එක හදාගන්නේ. පැදවීම. Your driving license is not readable. Your driving license is not readable. ඒ කියන්නේ වගේ driving license එක කියවන්න අමාරුයි කියලා බොඳ වෙලා වගේ. හරි. අපි cut කියන එක එකක් ගමු. Cutting trees in a forest is a crime. Cutting trees in a forest is a crime. ඒ කියන්නේ වනාන්තරයක තියෙන ගස් කපන එක අපරාධයක්. හරි. දැන් අපි බලමු adjectives හදන හැටි. නාම විශේෂණ හදන හැටි බලමු. දැන් noun එකක් හදද්දී අපි ගත්තේ base form එක. adjective එකක් හදනකොට අපි past participle එක තමයි ගන්න. දැන් අපි walk කියන එක ගත්තොත් walk, walked, walked. walk කියන එකේ past participle එක walked. ඒතර අපි ඒක තමයි නාම විශේෂණ කරගෙන ගන්නෙ. do කියන එකේ past participle එක do, did, done. done කියන එක. අපි done කියන එකයි එතකොට ඒකේ adjective එකට ගන්න. අපි example එකක් බලමු. The distance walked is too far. The distance walked is too far. ඒ කියන්නේ එවිදින ලද දුර ඉතා වැඩි. The work done is not satisfactory. The work done is not satisfactory. ඒ කියන්නේ කරන ලද වැඩ සතුටුදායක මදි. The car driven onto the wall is beyond repair. The car driven onto the wall is beyond repair. ඒ කියන්නේ තාපේ හැප්පිච්ච එකක් නේ කියන්නේ. ඒ තාපේ හැප්පිච්ච කාර් එක රිපෙයාර් කරන්න බැහැ. බැරි තත්ත්වයටපත් වෙලා තියෙනවා. ඇක්සිඩන්ට් එක එච්චර ප්‍රබලයි කියන්නේ. හරි දැන් බලන්න මෙතන මේ the car driven onto the wall කියන ඒ සම්පූර්ණ කොටසම උක්තයක් හැටියට ක්‍රියා කරන්නේ. the car. The car driven onto the wall. තාපයට ආපු කාර් එක. තාපේ වැදුනා කියන එක. ඒ තාපයට වැදෙන්න ආපු කාර් එක රිපෙයාර් කරන්න බැරි තත්ත්වයේ තියෙනවා. The trees cut were too large to carry. The trees cut were too large to carry. The trees cut are too large to carry. The trees cut are too large to carry. Past tense එකෙන් හරි present tense එකෙන් හරි කියන්නේ the trees cut. කපන ලද ගස්. අපි කලින් කිව්වේ the distance walked. ඇවිදින ලද දුර. The work done. කරන ලද වැඩ. The car driven. පදවාගෙන එනු ලැබූ කාර් එක. අපි යන්නේ එහෙමයි adjective එක හදාගන්න. හරි. අපි එහෙනම් අද ඉගෙන ගත්තා අලුතෙන් කොහොමද ක්‍රියාපදයක් ඉගෙන ගන්න කියලා. ඒ කියන්නේ ක්‍රියාපදයකට අවස්ථා තුනක් තියෙනවා. අපි අවස්ථා තුන මතක තියාගන්න ඕනේ. base form එකට ing දැම්මොත් ඒක noun එකක් වෙනවා. past participle එක අපි එහෙමම ගත්තොත් ඒක අපි adjective එකක් කියන නාම විශේෂණයකට පාවිච්චි කරන්න පුළුවන්. I hope you like this video. If you are new to my channel, subscribe and click the notification bell, share this with your friends and give it a thumbs up. I'll see you in the next video.